අද 5 minute Wednesday වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නනවා මේ විදිහට blog post එකක් කියවනකොට reading progress bar එකක් display කරන්නේ කොහොමද කියලා වගේ WordPress website එකේ. කොහොමද ඔයාලට WordPress වලින් website හදන්න හැටි ඉගෙන ගන්න කැමති නම් පහලින් WPSinhala YouTube channel එක subscribe කරන්න. add new plugins වලට ඇවිල්ලා reading progress bar කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ plugin එක install කරලා activate කරගන්න. then settings reading progress bar එකට එන්න. මුලින්ම තියෙන styling options වල මම තව ටිකකින් එන්නම්. දැන් අපි පහලින් සිලෙක්ට් කරමු මොන pages වලද මේ reading progress bar එක display කරන්න ඕනි කියලා. ඔයාලට වෙන අපිට පුළුවන් front page එකේ display කරන්න blog page වල වගේම archive pages වල මේ විදිහට අපිට display කරන්න පුළුවන්. නමුත් මේවා එකක් අපිට ගැලපෙන්නේ අපේ blog post වල display කරන එක. ඉතින් මම මෙතන single post කියන එක select කරනවා. ඊට පස්සේ මොන post type එකද කියලා මෙතනින් දෙන්න පුළුවන්. මම දෙනවා post කියන එක. ඊට පස්සේ save දෙනවා. දැන් අපි ගිහලා බැලුවොත් එහෙම blog post එකක් ඔයාලට වෙනවා මම විදිහට පහළට කියවගෙන යද්දි මේ blog post එක අපිට progress bar එක බලා ගන්න පුළුවන්. හරිම ලේසි. අපි ගිහලා බලමු අර තිබ්බ styling options මොනවද කියලා දැන්. මුලින්ම තියෙනවා progress bar එකේ height එක. අපි example එකක් විදිහට 5 pixel කියලා දෙමු. ඊළඟට foreground color එකක් අපිට දෙන්න පුළුවන්. මේ color එක තමයි අර කොළ පාටින් අපි දැක්කේ කලින් complete වෙනවා. මම මේකට මේ color එක දෙනවා. ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් මේක position කරන්න top තමයි default එන්නේ. ඔයාලට ඕන bottom එකට තියන්න පුළුවන්. නැත්නම් custom එකක් ඔයාලට display කරන්න පුළුවන් custom position එකක. මම මේ ටික save දෙනවා. refresh කරලා බලමු. ඔයාලට වෙනවා දැන් මම read කරද්දී 5 pixel විදිහට අඩු වෙලා තියෙනවා ඒකේ height එක. ඒ වගේම color එකත් change වෙලා තියෙනවා. ඒ වගේම මම ගිය සතියේ 5 minute Wednesday වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නනවා කොහොමද simple call now button එකක් වගේ site එකට add කරගන්න කියලා. ඒ වීඩියෝ එක බලන්න නැත්නම් මෙතනින් බලන්න.